මොන හරි දෙයක් අපිට එපා වෙලා තියෙන්නේ. මට නම් ඒක තිත්ත වෙලා. මෙන්න මේ වගේ දේවල් ඉංග්‍රීසියෙන් කියන්න දන්නවද? මට මේක ඇති වෙලා, තිත්ත වෙලා, එපා වෙලා තියෙන්නේ කියලා කියන්නේ කොහොමද? අද අපි බලමු මේක කියන්නේ කොහොමද කියලා. මට මේක ඇති වෙලා. අපි කියනවා I am sick of it. I am sick of it. මට මේක ඇති වෙලා. මට තිත්ත වෙලා තියෙන්නේ. කොහොමද මේක අපි sentence එකක use කරන්නේ? How to use in sentence? I am sick of it. මට මේක ඇති වෙලා, තිත්ත වෙලා කියලා English sentence එකක් එක්ක මේක use කරන්නේ කොහොමද කියලා බලමු. ඔයා බලන්න පොඩ්ඩක් මේ වීඩියෝ ක්ලිප් එක. I'm sick of it. I'm sick of being weak. I'm sick of it. I'm sick of being weak. I am sick of it. I am sick of being weak. මට මේක ඇති වෙලා. I am sick of it. මට මේක ඇති වෙලා. I am sick of being weak. දුර්වලයෙක් වගේ ඉන්න එක මට ඇති වෙලා කියලා කියනවා. මෙන්න මේ වගේ මට ඇති වෙලා, තිත්ත වෙලා කියන්නේ කොහොමද කියලා අපි තවත් sentence කිහිපයකින් සලකා බලමු. I am sick of him whining about money. whining කියනවා මැසිවිලි කියන එක. I am sick of him whining about money. එයා සල්ලි ගැන මැසිවිලි කියන එක මට ඇති වෙලා. මට තිත්ත වෙලා. සල්ලි ගැන මැසිවිලි කියන එක නිතරම නැති බැරි ගම් කියන එක ඇති වෙලා. I am so sick of all these political campaign ads. I am so sick. මට ඇත්තටම ඇති වෙලා. මට ගොඩාක් එපා වෙලා. Sick of all these political campaign ads. මේ political campaign වල එහෙම නැත්නම් දේශපාලන කැම්පේන් වල දැන්වීම් මට ඇති වෙලා. සාමාන්‍යයෙන් අපටත් එහෙම වෙනවනේ. මොනවා හරි එක දිගට එකම දැන්වීමක් යනකොට තිත්ත වෙනවනේ. ඇති වෙනවා. අපි බලමු තව වාක්‍යයක්. I am not sure about you, but I am sick of it. I am not sure about you. මට ඔයා ගැන විශ්වාසයක් නැහැ. නමුත් මට මේක ඇති වෙලා. But I am sick of it. මට ඔයා ගැන විශ්වාසයක් නැහැ. I don't know why she's acting that way. But I am sick of it. I don't know. මම දන්නේ නැහැ මේ විදියට ඇයි රඟපාන්නේ ඇයි කියලා. But I am sick of it. නමුත් මට ඒක ඇති වෙලා. මේ විදියට ඇගේ රඟපෑම මට ඇති වෙලා. තිත්ත වෙලා. කවුරු හරි කෙනෙක් නිකන් බොරු දෙයක් වෙනුවෙන් රඟපානකොට ඇති වෙලා. නේද? I am sick of it. මට මේක ඇති වෙලා. We need to stop arguing so much. අපි මේ ආගියු කරගන්න එක, තර්ක කරගන්න එක, රණ්ඩු කරගන්න එක නවත්තන්න ඕනේ. We need නවත්තන්න ඕනේ. මට මේක ඇති වෙලා. I am sick of it. We need to stop arguing so much. මේ වගේ රණ්ඩු වෙන එක, ආගියු කරගන්න එක නවත්තන්න ඕනේ. මේක එපා වෙලා තියෙන්නේ. නේද? Okay? අපි ඉස්සරහට ගිහින් බලමු. තවත් මේකේ බෝනස් ටිප් ටිකක්. කියන්නේ මේ sick of it කියන එක වෙනුවට අපිට use කරන්න පුළුවන් තවත් වාක්‍ය ඛණ්ඩ. දැන් මේ sick of it කියන්නේ idiom එකක්. මට ඇති වෙලා කියන්න. මෙන්න මේ idiom එක වෙනුවට තවත් අපිට use කරන්න පුළුවන් idioms මොනවද කියලා අපි bonus tips විදිහට සලකා බලමු. I am sick of it කියන එක වෙනුවට අපිට use කරන්න පුළුවන් I am bored of it. මට මේක ඇති වෙලා. I am bored of it. එහෙම නැත්නම් I am tired of it. I am tired of it. දැන් මේ දෙකටම වඩා ටිකක් බර වැඩි කරලා මට තිත්තම වෙලා කියන්න අපි කියනවා I am sick of death. I am sick of death. මට මේක ඇති වෙලා. දැන් මෙන්න මේ වාක්‍ය ඛණ්ඩ තුනම
එහෙම නැත්නම් මේ idioms තුනම මොන හරි දෙයකින් මොන හරි කෙනෙක් හෝ මොන හරි දෙයක් අපිට එපා වෙලා කියන්න අපිට use කරන්න පුළුවන්. I am sick of it. එහෙම නැත්නම් I am bored of it. එහෙම නැත්නම් I am tired of it. එහෙමත් නැත්නම් I am sick of death. මෙන්න මේ idiom හතරම කිසියම් දෙයක් හෝ කිසියම් කෙනෙක්. දැන් අපි කියන්නේ I am sick of you. මට ඔයා ඇති වෙලා. ඔය බොහෝ විට රණ්ඩු සරුවල් වලදී එකිනෙකා කියා ගන්නවා මට නම් මේක ඇති වෙලා. I am sick of this. මට ඔයාව ඇති වෙලා. I am sick of you. එහෙම නැත්නම් ගොඩාක්ම එපා වුණාම අපිට කියන්න පුළුවන් I am sick of death about your complaint. මට ඔයාගේ කම්ප්ලේන් අහලම ඇති වෙලා. ඉතින් මම යෝජනා කරනවා ඔයාලට පුළුවන් මෙන්න මේ ඉඩියම් හතරම යොදලා ඔයාලට හිතෙන වාක්‍ය පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මොකද යූස් කරන්න ඕනේ ඉංග්‍රීසි මම කියන දේ අහගෙන ඉඳලාම විතරක් මදිනේ. ඉංග්‍රීසි යූස් කරන්න ඕනේ. ග්‍රැමර් විතරක් දැනගෙන මදි. මේ ඉඩියම්ස් අපිට ඉංග්‍රීසි කතා කරන්න නිකන් ඔය අපි කියන්නේ සුද්දෙක් වගේ කතා කරන්න කියලා. කියන්නේ මේ නේටිව් ස්පීකර් කෙනෙක් වගේ මව් භාෂාව වගේ ඉංග්‍රීසි කතා කරන්න නම් මේ ඉඩියම්ස් අපි ඉගෙන ගන්න ඕනේ. ඉතින් අපි channel එකේ idioms ගොඩාක් කතා කරලා තියෙනවා. ඉංග්‍රීසි කතා කරන්න මේ වගේ වාක්‍ය patterns ඔයාලා ගාව stocks තියාගන්න ඕනේ. අවශ්‍ය වෙලාවට එළියට දාන්න. ඉතින් තව ඉස්සරහට අපි ඉස්සරහට ගිහින් බලමු. අපි තව වාක්‍ය කිහිපයක් ගොඩනගා ගමු. මේ sick of එහෙම නැත්නම් bored of tired of කියන භාවිත වලින්. අපි කොහොමද මේක කියන්නේ? මට ඇති වෙලා කියලා කියන්නේ කොහොමද කියලා බලමු. I was sick of their fun and games. මට එයාලගේ මේ නාට්‍ය fun and games එයාලගේ මේ සෙල්ලම් ඇති වෙලා. I am sick of their fun and games. දැන් ඔයාලට බොහෝ විට මේ කාලේ කියන්න පුළුවන් අපේ රට ඇතැරලා බොහෝ දුරට යනවා තරුණ ප්‍රජාව හැකියාවක් තියන අය. එයාලා යන්නේ මේක ඇති වෙලා මේ දුක්ඛිත තත්ත්වය අපේ රටේ තියෙන ඇති වෙලා යන්නේ. එතකොට එයාලට කියන්න පුළුවන් I am sick of about this situation. මට මේ තත්ත්වය ගැන ඇති වෙලා. එහෙම නැත්නම් I am sick of this political situation. මට මේ political situation එක ඇති වෙලා. නේද? එහෙම නැත්නම් economic situation. මේ මූල්‍යමය තත්ත්වය ගැන ඇති වෙලා, එපා වෙලා. I am sick of death. This economic situation. මේ මූල්‍යමය තත්ත්වය ගැන එපා වෙලා තියෙන්නේ. මේ විදිහට අපිට කතා කරන්න පුළුවන්. අපි බලමු තවත් වාක්‍ය කිහිපයක්. He got sick of hanging around waiting for me. Hanging around waiting for me. මං එනකම් බලා සිටීම ඔහුට ඇති වෙලා තිබුණේ. I am sick of always waiting for you. ඔයා එනකන් නිතරම බලා සිටීම. ඔයා වෙනකන් නිතරම රැඳී සිටීම. දැන් කිසියම් කෙනෙක් දිගින් දිගටම රැඳී සිටිනවා පුරුද්දක් විදිහට අනෙත් කෙනා ලේට් වෙනවා නම් මං කියනවා I am sick of always waiting for you. නිතරම ඔබ වෙනුවෙන් බලා සිටීම මට ඇති වෙලා. ඊළඟට we are sick of your complaining. අපි ඔයාගේ කම්ප්ලේන් කිරීම ගැන ඔබේ මැසිවිලි කීම ගැන නිතරම කිසියම් දෙයක් ගැන පැමිණිලි කිරීම ගැන ඇති වෙලා තියෙන්නේ. ඉතින් අද අපි කතා කරේ මේ ඉංග්‍රීසි භාෂාවේ බහුලවම යොදා ගන්න විශේෂයෙන් ස්පෝකන් වලදී අපි යොදා ගන්න ඉඩියම් එකක් මට මේක ඇති වෙලා I am sick of it. සාරාංශයක් ගත්තොත් I am sick of කියන එකට අපිට යොදා ගන්න පුළුවන් I am tired of it. I am sick of it. I am bored of it. හරි එහෙම නැත්නම් මේක ටිකක් බර කරලා කියන්න ඕන නම් I am sick of death. ඉතින් අපි channel එකෙන් දිගින් දිගටම මේ වෙනකොට වීඩියෝ 100කට අධික ප්‍රමාණයක් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න ලේසියෙන් පහසුවෙන් යුකිත් එක්ක එකතු වෙලා ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඒ වගේම
ඔයාලට පුළුවන් මගේ WhatsApp group එකත් එක්ක එකතු වෙලා ඔයාලට ඉංග්‍රීසි සම්බන්ධ තියෙන ගැටලු විසඳ ගන්න. ඒ වගේම පුංචි දරුවන් ඉන්න අම්මලා වෙනුවෙන් වයස අවුරුදු 3ත් 5ත් අතර දරුවන්ට අපි worksheet රාශියක් අරන් ඇවිල්ලා තියෙනවා. මේ worksheet මිලදී ගන්න කැමති නම් බොහොම සුළු මුදලකට ඔයාලට පුළුවන් මට WhatsApp message එකක් දාන්න. description එකේ WhatsApp link එක තියෙනවා. ඉතින් එහෙනම් අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පළහෙන් කමෙන්ට් කරන්න. So I think you like this video. මං හිතනවා කැමති ඔයා මේ වීඩියෝ එකට. And don't forget to subscribe කරන්න අමතක කරන්න එපා. And don't forget like and share. See you again. Bye bye.